ඔන්න අදත් ගෙනාවා JBL battery repair video එකක්. මේක JBL Xtreme 1 version එක. මේක අපිට ආවේ බැටරි ඩෙඩ් වෙලා බැටරි රීප්ලේස්මන්ට් එකට. ඉතින් අපි බැටරි රීප්ලේස්මන්ට් එක කරන්නේ මේ විදිහට. මේක ලිතියම් පොලිමර් බැටරි එකක්. මේක කම්ප්ලීට්ලි ඩෙඩ් වෙලා තමයි තියෙන්නේ. අපි මේ ලිපෝ බැටරි පැක් එක වෙනුවට ලිතියම් අයන් වලින් බැටරි පැක් එකක් ඩිසයින් කරලා දාන්න තමයි යන්නේ. හැබැයි පොඩි ප්‍රශ්නයක් තියෙනවා. අපි හදන්න යන ලිතියම් අයන් පැක් එක ඔරිජිනල් ආපු ලිතියම් පොලිමර් පැක් එකට වඩා ටිකක් විතර ඕවර්සයිස්. ඉතින් හරිම පොඩි ස්පේස් එකක් තමයි තියෙන්නේ බැටරි පැක් එක දාගන්න. ඉතින් ඔයගොල්ලෝ බලපු කලින් වීඩියෝස් වල වගේ ඔරිජිනල් විදියට රැපින් දාලා අපිට මෙදා පාර පැක් එක හදන්න වෙන්නේ නෑ. ඒ විදියට කරන්න බැරි වෙනවා. මොකද හරිම පොඩි ක්ලියරන්ස් එකක් තියෙන්නේ බැටරි පැක් එක දාගන්න. ඒ නිසා අපි බැටරි පැක් එක ඩිසයින් කරන්නේ මේ විදියට තමයි. මේ පැක් එක අපි ඩිසයින් කරන්නේ 7.2 volt 5000 milliamp වලට. ඔරිජිනල් බැටරි පැක් එක තිබුණේ 7.2 volt 4000 milliamp වලට. ඔරිජිනල් තිබුණට වඩා කැපැසිටි එක වැඩි. ඉතින් මේ විදියට තමයි පැක් එක ඩිසයින් කරන්නේ. ඔයාලගේ JBL ඕනම වර්ෂන් එකකට මේ වගේ බැටරි පැක් එකක් ඩිසයින් කරගන්න හරි තියෙන බැටරි පැක් එක රිපෙයාර් කරගන්න හරි අවශ්‍ය නම් අපිව කන්ටැක්ට් කරන්න පුළුවන්. අපි JBL වලට අමතරව ඕනම Bluetooth speaker එකක බැටරි පැක්ස් ඩිසයින් කරනවා සහ රිපෙයාර් කරනවා. ඔයගොල්ලන්ට අපිව කන්ටැක්ට් කරන්න පුළුවන් ඔයගොල්ලන්ගේ රිපෙයාර්ස් වලට. ඉතින් අපේ බැටරි පැක් එක හදලා ඉවරයි. මේ විදිහට තමයි ඒකේ ලුක් එක තියෙන්නේ. මං කලින් කිව්වා වගේ මේකට රැපින්ග්ස් මුකුත් අපි දාන්නේ නෑ. මොකද අපි හදපු බැටරි පැක් එක ඔරිජිනල් එකට වඩා පොඩ්ඩක් ඕවර්සයිස් නිසා, ඒ වගේ රැපින්ග්ස් මුකුත් මෙදා පාර ඇඩ් කරන්න වෙන්නේ නෑ. ඉතින් රිපෙයාර් එක කරලා ඉවරලා මේ විදිහට තමයි බැටරි එක දාලා ආය ඇසෙම්බල් කරන්නේ යුනිට් එක. ඇසෙම්බල් කරලා ඉවරයි. අපි දැන් ටෙස්ට් කරලා බලමු.